සුබ උදෑසනක්. අපි ලංකාවේ ටොප් ග්‍රීන් ආයතනය අපි දැන් අලෙවි කරන්නේ ලෝවෝ කියන ප්‍රොඩක්ට් එක. එතකොට දැන් අපි චයිනා වලට ඇවිල්ලා ෂැන්ඩොන් කියන ප්‍රදේශයට ඇවිල්ලා ලෝවෝ පාවිච්චි කරපු ෆීල්ඩ්ස් බලන්න තමයි අද ඇවිල්ලා ඉන්නේ. දැන් අද ඇවිල්ලා ඉන්නේ මේ කිවි ෆ්‍රුට් කියන පළතුර තියෙන. එතකොට මේ කට්ටිය පාවිච්චි කරලා තියෙන්නේ මුල ඉඳන්ම කිවි ෆ්‍රුට් කියන එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. කිවි ෆ්‍රුට් වලට පාවිච්චි කරලා තියෙන්නේ ලෝවෝ කියන ප්‍රොඩක්ට් එක. දැන් මේ වගාවට අවුරුදු 8ක් විතර වෙනවලු. සාමාන්‍යයෙන් හැම මාස 4කට 5කට සැරයක් පාවිච්චි කරනවලු. එතකොට දැන් අපි ලංකාවේ කිවි ෆ්‍රුට් වල දැක්කම මේකේ තියෙනවා සාමාන්‍යයෙන් බූවා. සම්පූර්ණයෙන් බූවා තියෙනවා. දැන් මේ ලෝවෝ පාවිච්චි කරපු මේ කිවි ෆ්‍රුට් වල බූවා නෑ. මේක හරිම රසක් එනවා. පැණි රසක් සුතකුත් එක්ක එන්නේ. හරිම රසයි. දැන් බූවා එහෙම අඩුයි මේකේ හොඳට වගාව තියෙනවා. එතකොට අපි ගිය අනිත් ෆීල්ඩුත් මේ ෆීල්ඩුත් අතර බලනකොට හැම ලෝවෝ දාපු ෆීල්ඩ් එකම හොඳ ප්‍රතිඵල මේ අපේ මේ ප්‍රදේශවල අරන් තියෙනවා. දැන් ලංකාවේ දැනට පාවිච්චි කරනවා ලෝවෝ සාමාන්‍ය හැම තැනකම වගේ. එතකොට කියන්න තියෙන්නේ බය නැතුව ඒ ෆීල්ඩ් බය නැතුව ලෝවෝ කියන ප්‍රොඩක්ට් එක හැම ගොවියෙකුටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි බය නැතුව කියනවා අනිවාර්යෙන් පාවිච්චි කරන්න ලෝවෝ. ලෝවෝ. 高品质颗粒水溶肥，大拳头。。